අයිබෝන් හැමෝටම ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Geek Lab YouTube channel එකත් එක්ක. එහෙනම් අද කතා කරමු 1000 Mbps speed එකක්. එහෙම නැත්නම් 1 Gbps speed එකක් තියෙන SLT GIGA Fiber ගැන. SLT 4G හැරුණාම SLT කියන්නේ ප්‍රධාන වශයෙන් fixed line internet service provider කෙනෙක්. දැනට තියෙන fastestම fixed line එහෙමත් නැත්නම් cable line internet connection එක තමයි SLT Fiber. මේ වෙනකන් download speed එක 100 Mbps දක්වාත් upload speed එක 50 Mbps දක්වාත් SLT Fiber වල bandwidth එක තිබුණා. ඉතින් දැන් කලින් වගේ 10 ගුණයක් speed SLT GIGA Fiber කියලා product එකක් එයාලා හඳුන්වලා දීලා තියෙනවා. 2020 අවුරුද්දේ හඳුන්වලා දුන්න SLT GIGA Fiber වල download speed එක 1000 Mbps. ඒ කියන්නේ තප්පරයකට megabit 1000ක්. එහෙමත් නැත්නම් තප්පරයකට gigabit එකක් තරම් වේගවත්. upload speed එක එකෙන් හරියටම භාගයක්. ඒ කියන්නේ 500 Mbps තරම් වේගවත්. SLT GIGA Fiber connection එකක් ගන්න දැනට අපිට රුපියල් 20000ක මූලික ගාස්තුවක් තමයි අය වෙන්නේ. මේකත් එක්ක SLT to SLT unlimited කතා කරන්න පුළුවන් voice connection එකකුත් හම්බ වෙනවා. අපිට GIGA Fiber වල broadband packages වලට දැනට SLT එකේ රුපියල් 4890ට තියෙන Web Pro කියන package එකේ ඉඳලා ඉස්සරහට තියෙන ඕනෑම package එකක් select කරගන්න පුළුවන්. ඒ වගේම මේත් එක්ක Pure TV connection එකක් ගන්නවා නම් රුපියල් 1199ට තියෙන Pure Family කියන package එකේ ඉඳලා ඉස්සරහට තියෙන ඕනෑම Pure TV connection එකක් ගන්නත් පුළුවන්. අපිට මේක ගන්න පුළුවන් වෙන්නේ double play හෝ triple play විදිහට. ඒ කියන්නේ voice, internet සහ Pure TV කියන service තුනෙන් අඩුම දෙකක් හෝ ඒ තුනම ගන්න පුළුවන්. මේ SLT GIGA Fiber මූලික අධීරයේදී condominium සහ high rise building වලට තමයි ලබා දෙන්නේ. ඉතින් අපි හැමෝම දන්න කොළඹ city center සහ කැන්ඩි city center වගේ building සහ apartment රාශියක් මේ වෙනකොටත් SLT GIGA Fiber වලින් ආවරණය කරලා තියෙන්නේ. අද වීඩියෝ එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝටම ස්තුතියි. වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. SLT GIGA Fiber වල ඉස්සරහට එන අප්ඩේට්ස් වගේම මේ වගේ තව ගොඩක් වීඩියෝස් දාපු ගමන් බලන්න Geek Lab YouTube channel එක subscribe කරලා එතන මෙහා පැත්තේ තියෙන bell icon එකත් press කරලා තියන්න. මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.